බීමා ආයතනය වෙනුවෙන් තුසිත අපොන්සු මහතා අධ්‍යක්ෂකතුමන් අයබවන්, ඒ වගේම වෛද්‍ය හසිත් ෆර්නෑන්ඩෝ මහතා ප්‍රධාන වෛද්‍ය නිලධාරී බීමා ඩොක්ටර් වෙනුවෙන් ආයුබෝවන් වෛද්‍යතුමනි ඔබතුමන්ට. බීමා ටෙලිමෙඩිසින් ආයතනයේ කන්සෙප්ට් එක ෆැමිලි ඩොක්ටර්. පවුලේ සෑම දෙනාටම වෛද්‍යවරයාත් එක්ක කතා බහ කරලා තමන්ගේ ගැටලුව, සෞඛ්‍ය ගැටලුවක් වෙන්න පුළුවන්, නැත්නම් මානසික ගැටලුවක් වෙන්න පුළුවන්, ශරීර සෞඛ්‍යයට අමතරව ඩයට් එක ගැටලුවක් වෙන්න පුළුවන්, එක්සර්සයිස් සම්බන්ධ වෙන්න පුළුවන්. දෙවුන්දර තුඩුවේ නම් පේදුර තුඩුව දක්වා ඕන වෙලාවක ඕන රෝගයට භාෂාව ප්‍රශ්නයක් නෑ. අපේ ටෙලිමෙඩිසින් ඔස්සේ 24/7 ඒ සර්විස් එක ලබා ගන්න පුළුවන්. 30කට වඩා අපේ වෛද්‍ය කණ්ඩායමක් ඉන්නවා. සැමෝම SLMC registered වෛද්‍යවරුන් සහ අපේ නර්සිං කණ්ඩායම. ඒ දත්ත ඔක්කොම එන්ක්‍රිප්ට් කරලා තියෙන්නේ. ඇක්සස් තියෙන්නේ මෙඩිකල් ටීම් එකට පමණයි. අපේ මේ බීමා කියන කම්පැනි එක ඇත්තටම මල්ටිනේෂනල් කම්පැනි. 2013 තමයි ලංකාවට ආවේ. ප්‍රමුඛ පෙළේ ආයතනත් එක්ක අපි පාර්ට්නර් වෙලා ඉන්නවා. ආසිරි, මෙඩි හෙල්ප්, හේමා, නවලෝක කස්ටමයිස් පැකේජස් තියෙනවා. ඒ කෝපරේෂන් එක ගන්න පුළුවන්. ඒක ස්කෑන්ස් කරලා. අලුතෙන්ම ඉනෝවේෂන් එකක් ලංකාවට ගෙනාවා ටෙලිමෙඩිසින් පොඩ් කියන සංකල්පයක්. අපි ඒක ගොඩක් වෙලාවට කෝපරේට් ක්ලයන්ට්ස් ලට ඔෆර් කරනවා. ඒකෙදි ඒ කරන්න පුළුවන් ගිහිල්ලා අපේ ඩොක්ටර් කෙනෙක්ව හම්බෙන්න වර්චුවලි. අපේ වෙනම ඩිජිටල් තිරයක් තියෙනවා. එතනදී ඒගොල්ලන්ට මොන හරි අපහසුයක් වුණොත් අසනීපයක් වුණොත් ටෙලිමෙඩිසින් හරහා ඕවර් ද ෆෝන් කතා කරනවා වගේ ඩොක්ටර් කෙනෙක් එක්ක වර්චුවලි කනෙක්ට් වෙන්න පුළුවන්.